හලෝ මේ තිස්ස කතා කරන්නේ. මුවා ආයෙ ඔය පැත්තට ආවත් දන්නේ නෑ නේ. ඇයි මේ කාලකණ්ණි වැඩ කරන්නේ හැමදාම? කනවා කැවුත්ත මුංගේ මම නම්. ඒ ආගල් නෑ. මේ තව හරි ගමු. කටද තියන්නේ කටද ගන්නේ. මේ කෝ මේ නෝනා? ආ මේ ඒකි නම් පන්සල් ගියා, අපි ඒකිට ගමු. ආ මරු මරු. මොකද්ද අපි අහන්නේ? ආ අපි ඒකේ පරණ කොල්ලෙක් වගේ කතා කරමු. ඇත්තටම මේකට කොල්ලෝ හිටියද බං? ඒකිට කොල්ලෝ හිටියේ නෑ කෝ. ඒකනේ මං අසාද බැන්දේ. ඒ තරම් අවංකයි ඒකි. හරි. අහපන්කෝ එහෙම නෙමෙයි. නිකන් අර කොල්ලෝ කතා කරන්න බං කෙල්ලොන්ට ආතල් දෙන අපි ඒ වගේ කෝල් එකක් ගමු. ආ මරු මරු මරු. එහෙනම් ඩයල් කරන් බලන්න. ලවුඩ් ස්පීකර් දානවා. හෙලෝ. හෙලෝ අඳුරන්න පුළුවන්ද? මං මේ සහන් කතා කරන්නේ. සහන් කිව්වේ? ආ මෙච්චර ඉක්මනට ඔයාට සහන් අමතක වුණා නේ? මං ඔයාගේ කැම්පස් එකේ ලව් එක. ඔයාට එච්චර ඉක්මනට මාව අමතක වෙන්න විදියක් නෑ. ආ මේ සහන් ෆර්නෑන්ඩෝද? අනේ කොහොමද අනේ ඉතින්? ඔයාට ආරංචි ඇති නේද මං මැරි කළා කියලා? කොල්ලෙක් නෑ කිව්වට කොල්ලෙක් ඉඳලානේ බං. මම සහන් ෆර්නෑන්ඩෝ නෙවෙයි. මම සහන් තිලකසිංහ. ඔයාට තව කොල්ලෙක් හිටියද? අනේ සොරි තිලකේ, ඔයාට ඉතින් මම ඉස්සර කතා කරේ තිලකේ කියලානේ. ඔයා මොකද මේ මට සහන් කියාගෙන ආවේ? හුටා. යකෝ මේකේ සහන් ලබ දෙන්නෙක් එක්ක යාළු වෙලානේ. ඈ? බෑ බෑ ඔක්කොටම කලින් මට කියනකෝ අනිත් සහන් කවුද කියලා? ඇයි අනේ ඔයාට මතක නැද්ද මං අර වැටකේ පඳුරක් අස්සේ කොල්ලෙක් එක්ක ඉඳලා මාට්ටු වුණේ? ආ ඒ හැබැයි සහන් වීරරත්න. කවුද එතකොට ෆර්නෑන්ඩෝ? හෙලෝ හෙලෝ තිලකේ. කාත් එක්කද ඔයා කතා කරන්නේ? ආ මේ නෑ මේ මගේ හස්බන්ඩ් මම කොහෙද කියලා බලන්න කතා කරා. ඌ අම්මෝ මෝඩයානේ මං තාම පන්සලේ කියලා හිතාගෙන ඇත්තේ ඌ. She didn't have to cut me off.